හරි. දැන් අපි බලමු කතා කරන්න main differences between manual system and computer based information system. එතකොට සමහරට ඔයාලට ප්‍රශ්න දෙන්න පුළුවන් මොනවද? computer based information system එකක් සහ manual system එකක් සංසන්දනය කරා. හරි. එතකොට ඒකේ වාසි මොනවා හරි අවාසි තියෙන්න පුළුවන්, වාසි තියෙන්න පුළුවන්. හරි. දැන් අපි මේකේ වම් පැත්තේ තියෙනවා මොකද්ද? computer based information system එකක්. හරි. දකුණු පැත්තේ තියෙනවා මොකද්ද? manual information system එකක්. හරි. computer base එකයි manual එකයි. නැත්නම් අපි සිංහලෙන් කියනවා අත්තිරු පද්ධතිය අනිත් එක මොකද්ද? පරිගණක පාදක තොරතුරු පද්ධතිය. හරි. හරි. දැන් අපි ඉස්සෙල්ලාම බලමු computer based information system එක පළවෙනි ලක්ෂණය මොකද්ද? Errors are minimal with the data processed by computer program. Errors කියන්නේ මොනවද? දෝෂ අවමයි data process එක computer program එකක් කරා සිද්ධ වෙනවා. හරි. හැබැයි manual එක computer ගන්න නෙමෙයි පාවිච්චි කරන්නේ නේද? Since the data is manually processed, there is more room for errors. හරි. දෝෂ ඇති වෙන්න තියෙන අවස්ථා බහුලයි. මොකේද? manual එකේ. හරිද? ඊළඟට දෙවෙනි එක බලන්න data can be processed more efficiently. වඩාත් කාර්යක්ෂමව දත්ත සැකසීම කරන්න පුළුවන් computer based information system එකක් ඇතුලේ ඉඳලා. හරි. ඊට පස්සේ මොකද්ද? manual පැත්තට ගියොත් එම processing of data is less efficient. හරි. කාර්යක්ෂමතාවය ටිකක් අඩුයි. ඇයි ඒ? manual එකේ වැඩ කරන්නේ කවුද? මිනිස්සු. ඉලෙක්ට්‍රොනික එකේ වැඩ කරන්නේ කවුද? යන්ත්‍ර. යන්ත්‍ර වලට මහන්සිය දැනෙන්නේ නැහැ. මිනිස්සුන්ට හැබැයි මහන්සි වෙනවා නේ. දැන් දවසම වැඩ කරගෙන ඉන්නකොට අපි යනවා පුස්තකාලයට. හරි. සමහරට එයාට තරහ යන්නත් පුළුවන් නේ. ඇයි? ළමයි ස්කූල් ලයිබ්‍රරි එකක් ගත්තාම දවසට කී දෙනෙක් ළමයි එනවද? හරි. එයාට මහන්සි දැන් සමහරට නිින්ද ගිහිල්ලා තියෙන්න පුළුවන්. ඇයි ඒ? මහන්සි ඒත කාර්යක්ෂමතාවය අඩුයි මිනිසුන්ගේ අඩුයි. යන්ත්‍ර වලට වඩා. හරි. ඒ නිසානේ නේ දැන් ගොඩක් දියුණු රටවල් වල යන්ත්‍ර පාවිච්චි කරන්නේ ඇයි? දැන් මිනිස්සුන්ගෙන් කරගන්න බැරි වැඩ කොටසක් යන්ත්‍ර වලින් කරන්න පුළුවන්. මහන්සියක් නෑ. එයාලා මට දැන් කැමරට යන්න ඕනි නේද? ටී බ්‍රේක් එකක් ඕනි, ලන්ච් බ්‍රේක් එක ඕනි එහෙම කියනවද? නෑනේ. එක දිගට වැඩ. හරි. හරි ඒ නිසා ඒ වාසිය තියෙනවා මොකේද? manual එකට වඩා computer based information system එක. හරි. පළවෙනි එක මොකද්ද? errors අඩුයි computer base එක. ඊළඟට දෙවෙනි එක තමයි කාර්යක්ෂමතාවය තමයි වැඩි. ඒතකොට අනිත් පැත්ත දන්නවනේ. හරි. ඊළඟ තුන්වෙනි එක බලන්න. large amount of data can be stored in small physical surface. ඉතා කුඩා කොටසක අතිවිශාල data ප්‍රමාණයක් ගබඩා කරලා තියන්න පුළුවන්. මොකේද? computer based information system එක. එතකොට හැබැයි manual එකක් ගත්තොත් එම් ඔයාලා දැකලා තියෙන පොත් රාක්ක ගණන් තියෙනවනේ. ලේඛන එහෙම. හරි. රාක්කවල අසුරලා ගිහින් තියෙන්නේ. එතකොට ලොකු ඉඩක් ස්පේස් එකක් යනවා. මොකටද? manual data processing කරන නිසා. හරි. requires a large space for data storage. File in cabinet are required to store file. ෆයිල් තියන්න ඕන cabinet උත් ඕන. හරි. දැන් අරක එහෙමනේ අපිට pen එක හරි පොඩි hard disk එක හරි online හරි නේද? cloud එක හරි දාලා තියන්න පුළුවන්. හරි. ඊළඟට මොකද්ද? security can be ensured with backups and the use of password. ආරක්ෂාව තහවුරු කරගන්න පුළුවන් මොනවා නිසාද? backup සහ මොනවාද? password දාලා. හැබැයි අරක එහෙම එකක් කරන්න පුළුවන්ද? නේ? data is open to a lot of threats. It is not as safe as computer based system. ඔන්න computer based system එක වගේ ආරක්ෂාවක් නැහැ. ඕන කෙනෙකුට ගිහිල්ලා පොතක් ඇදලා අරගෙන ෆයිල් එකක් දිගාරලා බලලා ෆොටෝ එකක් හරි අඩුම තරමේ ගන්න පුළුවන්. අනාරක්ෂිතයි නේද? හැබැයි computer එක ආරක්ෂාවක් තියෙනවා, password තියෙනවා, backup තියෙනවා. දැන් අපි දුම් පොත් එක ගිනි ගත්තා කියලා. නේ? හැබැයි මේ backup කරලා තියෙනවා නම් අපිට cloud එකකට හරි දාලා තියන්න පුළුවන්. එතකොට අපේ ආයතනයේ නැතත් ඔන්න කොහේ හරි තැනක ස්ටෝ වෙලා තියෙනවා. තේරුණාද? ඒතකොට වඩාත් ආරක්ෂිතයි මොකද්ද?
computer based information system. ප්‍රධාන හතරක් කතා කරන්නේ. පළවෙනි එක මොකද්ද? error සාමයි computer base එක කාර්යක්ෂම වඩාත් කාර්යක්ෂම data process කරන්න පුළුවන්. අතිවිශාල දත්ත ප්‍රමාණයක් කුඩා ඉඩක ගබඩා කරන්න පුළුවන්. ආරක්ෂාව තහවුරු කරගන්න පුළුවන් backup සහ password යොදලා.